ගරු කතානායකතුමනි පළමුවෙන්ම ඊයේ රාත්‍රියේ මේ අයවැය දෙවනි කියවීම සම්මත වීම ගැන මම සතුට ප්‍රකාශ කරනවා විශේෂයෙන්ම ඒ සඳහා ඡන්දෙ දුන්න ඒ മന്ത്രി සංඛ්‍යාව 122 ඒ අයට මම විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා අපිට දුන්න සහයෝගය ගැන. ඒ ගැන කිසිම මම හිතන්නේ ශක්තියෙන් තමයි අපි ඉදිරියට යන්නේ. අපිට විරුද්ධව ඡන්දෙ දුන්න 77ක් මම ඒ අයටත් ස්තුති කරනවා. මොකද ඒ අය පෙන්නවා ඒ අයට මේ සභාවේ සහයෝගය නැහැ කියලා. 45 දෙනෙක් 45ක තියෙන්නේ වෙනස. ඉතින් ඔබතුමන්ලටත් මම ඒ වගේම ස්තුතිවන්ත වෙනවා. මම කැමති අපේ ලක්ෂ්මන් කිරියල්ල මන්ත්‍රීතුමා කිව්වා දැන් උසාවිය පාලකයන්ට විරුද්ධ තීන්දුව ගන්න පුළුවන් කියලා. මම ඒක ඇති කරේ. ඉතින් මට විරුද්ධ වෙන්න එපා. ඔබතුමා කියනවා නම් දැන් පුළුවන්. එහෙනම් ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කරලා තියෙනවා. ඉතින් අඩු ගානේ මේ වැය ශීර්ෂයට අපිට පක්ෂව ඡන්දෙ දෙන්න. කොයිද රාජපක්ෂ එයාගේ බලාගන්නේ. ඒක එතුමා බලාගන්නේ. ජනාධිපතිතුමා කතා කරා. නෑ මට කතා කරන්න දෙන්න. නෑ එතුමා මේ හිටපු ජනාධිපතිතුමා නීතිඥයෙක්. එයාගේ වැඩ කටයුතු බලාගන්නේ. මීට ඉස්සර නඩු කියලා පුරුදුනේ. ඊට වඩා ඉතින් ඒක අපි වෙන්නේ උසාවියට යන්න අපි කවුරු හරි නිදොස් නම් අපිව නිදොස් කරයි නැත්නම් අපිට මේ ප්‍රජාතන්ත්‍රවාදය අපි මේ රටේ ඇති කරලා තියෙනවා. ඉතින් දැන් කොහොමද කියන්නේ බයයි කියලා ඡන්දකට? අපි වන් ඡන්දේ පවත්වනවා. ජනාධිපති ඡන්දයයි පාර්ලිමේන්තු ඡන්දයයි දෙකම පවත්වන එන අවුරුද්දේ. එකක්වත් කල් දාන්නේ නැහැ. ඊට පස්සේ අවුරුද්දේ අපිට පුළුවන් පළාත් සභාවයි පළාත් පාලනය ඔක්කොම කරන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ ටික කරන්න. එච්චරයි තියෙන්නේ. ඒත් මම විශේෂයෙන්ම ඊයේ මේ පෙරේදා විපක්ෂ නායකතුමා මට අපිට දීලා තිබුණ ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්න ගැන මම හොයලා බැලුවා. මම ඒ ගැන විශේෂයෙන්ම කියන්න කැමතියි. මේ ගැන මේ නඩුව තියෙන්නේ විශේෂයෙන්ම මේ නඩුව ගැන ඔබතුමා අහලා තියෙන්නේ විපක්ෂ නායකතුමා. ඒ ගැන මට වාර්තාවක් හම්බෙලා තියෙනවා. ABC Enterprises තියාගරාජ විනයමූර්ති මේ MPD UK මාප පතිරණ හා තවත් 24 දෙනෙක්ට විරුද්ධව නීතිපතිතුමා ඇතුළු දාලා තියෙන නඩුවක්. ඒක දාලා තියෙන්නේ 2023 2024 තුල තිරුකුණාමලේ බන්ධනාගාරය සඳහා වියලි ආහාර පාන් සැපයීම සඳහා තාක්ෂණ ඇගහිම් කමිටුව විසින් සිදු කරන ලද නිර්දේශ බලරහිත කිරීම. 2023 2024 වසර තුල තිරුකුණාමලේ බන්ධනාගාරය සඳහා වියලි ආහාර හා පාන් සැපයීමේ ටෙන්ඩරේ ABC Enterprise සමාගම වෙත ලබා දීම. පෙත්සම්කරුගේ මානව අයිතික වාසිකම් කඩ වී ඇති බවට තීරණය කිරීම රුපියල් මිලියන ලක්ෂ 25ක වන්දිය ලබා ගැනීම. ඉතින් මට මේ ගැන පැහැදිලි කරොත් මොකක්ද හරියට මේ ගැන උවමනා කියලා මම නීතිපතිතුමාගෙන් අහලා කියන්න. මිස්ටර් තියාගරාජ විනයමූර්ති ගැනද? මිස්ටර් මාපපතිරණ ගැනද? මිසිස් වසන්ත පෙරේරා ගැනද? මට කිව්වොත් කවුද කියලා හරියට අපිට ඕන මෙතන වියලි ආරාධ පාන්ද කියලා කිව්වොත් මම ඒ ගැන පැහැදිලි කරලා දෙන්න. ඒකේ අනිත් කටසකුත් තියෙනවා. එතුමා කියලා තියෙන මම කියවන්නම්. However, in terms of a judgment delivered by the Supreme Court case number SCFR 1952022 and by the majority of the said case, it has been held as follows. The trust reposed in the respondent was not a higher principle or epithet unique to their officers. Public trust is an inherent responsibility bestowed on all officers who exercise powers which emanate from the sovereignty of the people. We all have powers which emanate from the sovereignty of the people. Therefore, as public officers, the respondents are obliged at all times to act in a manner which honors the trust reposed in them. We are of the view that by actions, omissions, decisions
and conduct hearing before identified to have demonstrated contributed to the economic crisis, and we are of the view that the second 2A, 28, 29, 30th, 31st, 32nd, 32A and 38 respondents had violated the public trust reposed in them, and we hold that they were in breach of fundamental right to equal protection of the law ordained by Article 12(1) of the Constitution. These petitioners, both in application SCFR 195-202 and SCFR 212-2022, have invoked the fundamental right jurisdiction of this court in the interest of the public. We note that none of the petitioners are claiming any loss had impacted on the petitioners on an individual basis, but their assertion is that as a result of a conduct of the respondents, the entire citizen had to undergo hardships which could have been avoided. In the circumstances aforesaid, we are of the view that it would not be appropriate to order the respondents to pay compensation to the petitioners, and as such we are not inclined to order compensation. We are not inclined to order compensation. We order, however, that each petitioner in both applicants would be entitled to cost in the sum of ₹150,000 each. It may be noted that a violation of fundamental rights is not tantamount to a conviction before a court of law. The Supreme Court has determined that the standard of proof in fundamental rights application is usually expressed as invoking preponderance of probability. The standard of proof for a conviction before a court of law is beyond reasonable doubt. The Supreme Court has also determined that the award of the compensation in a fundamental rights application amount to acknowledgement of regret and a solatium for the hurt caused by the violation of fundamental right, not as a punishment for duty disregard or authority abuse. Saman vs. Leela Das of 1989, 1 SLR 1. Accordingly, any steps that may be taken with regard to criminal or civil liability in pursuance to the aforesaid judgment should be in accordance with the applicable law and procedures established thereunder. For ease of reference, the judgment of the Supreme Court is SCFR 195-2022 and SCFR 212-2022 can be found on the Supreme Court website. Thank you. මේක සභාගත කරනවා ඇතුල් කරන්න කියලා. මෙතනින් තමයි මේ ගැන පිළිතුරක් දීලා තියෙන්නේ. විශේෂයෙන් පැහැදිලි කරලා තියෙනවා. මේ සිද්ධිය තියෙන්නේ මූලික අයිතිවාසිකමක් උල්ලංඝනය කිරීම මිස ඒත් ඇත්ත වශයෙන්ම අපරාධ නඩුවකට උවමනා තරම් සාක්ෂි මේ අවස්ථාවේදී උවමනා නැති බවත් ඒවා ගැන වෙනම නීති අනුව ක්‍රියා කර යුතුයි කියලා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේක පැහැදිලි කරනවා කියලා විශේෂයෙන්ම. මොකද පබ්ලික් ට්‍රස්ට් කියන එක තමයි තියෙන ප්‍රශ්නේ. ඒ කියන්නේ අපි ඔක්කොමද පබ්ලික් ට්‍රස්ට් තියෙනවා. දැන් මෙතන කියලා තියෙන්නේ මේ මෙතුමයි හිටපු ජනාධිපතිතුමා උවමනා පියවර ගත්තේ නැහැ කියලා. ඊට පස්සේ මොකද්ද සිදු වුනේ? ඉතින් අපි මේ ගැන පුළුල් විග්‍රහයක් කරන්න ඕනේ. වෙන කවුද මේකට අයිති? කැබිනට් මණ්ඩලය අයද? ජී.එල්. පීරිස් මහත්මයා මේකට අයිතිද? මොකද එහෙනම් එතුමට විරුද්ධව ක්‍රියා කරන්න ඕනේ. ඉතින් එතනින් අපි අවසන් කරාද? මොකද්ද සිදු වුනේ මෙතුමලා ඉල්ලා අයින් වුණාන් පස්සේ? ජනාධිපතිතුමා නියම වශයෙන් ක්‍රියා කළා සම්ප්‍රදාය අනුව විපක්ෂ නායකතුමාට එන්න කිව්වා. දැන් අපේ ක්‍රමයේ සම්ප්‍රදාය තියෙන විපක්ෂ නායකතුමාට ආණ්ඩුවක් හදන්න කිව්වොත් බහුතරයේ සහයෝගය තිබුණොත් එතුමා ඒක කරන්න ඕනේ. ඉතින් අපේ විපක්ෂ නායකතුමාගේ ඒක කරේ නෑ. පැනලා ගියා. So that's also breach of public trust. That is also breach of public trust. So මේක කොහෙන්ද ඉවර වෙන්නේ? ඒකයි මං අහන්නේ. ඊළඟට මොකක්ද දුන්නේ? මට මේ අගමැතිකම මෙහෙන් දුන්නේ නැහැ, මේ රාජපක්ෂලා දුන්නේ එකක් නෙමෙයි. අන්තිමට ඔබතුමා දන්නවා මන්ත්‍රීවරුන්ලා මට කිව්වේ මේක බාර ගන්න කියලා. මේ මෙතන ඉන්නවා. මං ගිහින් හම්බුණා ජනාධිපති මට එන්න කිව්වා මං ගියා. මං ඒක බාරගත්තා. එතකොට මං හැම එක්කෙනාගෙම සහයෝගය ඉල්ලුවා මේක ඇදලා ගන්න. ඉතින් පබ්ලික් ට්‍රස්ට් කියන්නේ මට සහයෝගය දෙන්න ඕනේ. If you haven't given me support, then you also breach of public trust. No one helped me. මොකක්ද උනේ? මම ඒක ඉල්ලුවා. දැන් බලන්න මට මොකක්ද උනේ කියලා මම ඕක කරන්න ගිහින් මම ගෙදර ගිනි තිබ්බා.
මගේ ගෙදර ගිනි තිබ්බා විතරක් නෙමෙයි පාර්ලිමේන්තුව වැටලුවා. මොකද්ද විපක්ෂ කරේ? මට කිව්වා ඉල්ලලා අස් වෙන්න කියලා. මං කිව්වා මේ බහුතරයක් තියෙන කවුරු හරි ඉන්නවා නම් ගේන්න. එතකොට මං ඉල්ලා අස් වෙන්නම් කියලා. එතකොට තිබුණා මේ පාර්ලිමේන්තුව වට කරන්න ආවා. මොකද්ද එදා කරේ? හමුදාපතිවම මේ පක්ෂ නායකයින් පැනලා ගියා. අන්තිමට මට සිදු වුණා කියන්න හමුදාපතිට මේ සඳහා ඕනෑම පියවරක් ගන්න කියලා. So these all breach of public trust. If you can't at least protect your parliament, then what's the use? ඉතින් අපි ඕනෑම මේ ඔක්කොම විභාග කරලා බලමු. කවුද වග කියන්නේ කියලා, කවුද වග කියන්නේ නැත්නම් කවුද කරේ මේ ඔක්කොම අහලා බලමු. ඉතින් මේක කොතනින්ද අපි ඉවර කරන්නේ? කොතනින්ද මේක ඉවර කරන්නේ? මේක බැලුවා නම් ඔබතුමා දන්න ඔබතුමාගේ යුතුයකම ඔබතුමා කරා. මගේ යුතුයකම මං කරා. ඉතින් public trust කියන්නේ everything. We are the sovereign, we exercise the sovereignty of the people. If one government falls, another government must take place. That's the usual way. So that is a breach of public trust. He gave it up so the opposition can take over. Opposition didn't take over. ඒකයි අපිට කියන්න ඕනේ මේ public trust කියන්නේ මොනවද කියලා. ඉතින් මේක සිදු වෙලා නැහැ. එහෙනම් අපි මේ ඔක්කොම හොයලා බලන්න ඕන නම් මේවා කරන්න. මම නම් කියන්නේ මේ කාලීනාස්ති කරන්න වැඩක් නැහැ කියලා ඔයක. ඉතින් කරන්න ඕන නම් ඔක්කොම කරගෙන යන්න. එච්චරයි මට කියන්න තියෙන්නේ. ඒ ගැන ඊට වඩා කාරණයක් නැහැ. තවත් කරුණු දෙක තුනක් තියෙනවා. විශේෂයෙන්ම ක්‍රිකට් ගැන කිව්වේ නිසා මමත් වචනයක් කියන්නම්. මටත් විරුද්ධව චෝදනා කළා තිබුණා මම මේ එක එක ආරක්ෂා කරනවා කියලා. ක්‍රිකට් ප්‍රශ්නේ දීර්ඝකාලීන ප්‍රශ්නයක්. කණ්ඩායම් දෙකක් තියෙන අතන තියෙන අරගලයක් නිසා මේ ක්‍රිකට් මේක පිරිහුණා. ඒක ඇත්ත. එතෙන්ට තියෙන විසඳුම අපි හැම වෙලේම කිව්වේ අර මෙතෙන්ට තියෙන්නේ නීතියක් ගෙනලා නීතිය අනුව හරි කණ්ඩායමක් තෝරන්න. ඒ නීතිය ගේන්න තමයි අපි චිත්‍රසිරි වාර්තාවත් අරගෙන ඒක සකස් කරන්න කියලා කිව්වේ. ඒ අනුව ගියේ එදා මේ මම ඇමතුමාට කිව්වේ ඒක රහසක් නෙමෙයි. මේක මේ නඩුවම ගෙනියන්න එපා. මේක කරොත් අපිට ICC නැති වෙනවා, මැච් නැති වෙනවා, ටුවරිස්ට්ලා නැති වෙනවා කියලා. අනික නඩුවකට පැටලුණොත් නඩුවේ මේකෙන් බේරෙන්න බෑ කියලා. ඉතින් අපි ආපහු කතා කරා කැබිනට් මණ්ඩලෙත්. ඊට පස්සේ සාකච්ඡා කළා. ඇමතුමා කිව්වා ඇමතුමාට නීතිඥයෙක් ඕනේ. මං කිව්වා මේ හෙට මේගොල්ලෝ නඩු දාන්න යනවා මට ඒකයි ආවේ ආරංචිය. ඒ නඩු දාන්න යන නිසා ඒ අවස්ථාවේදී ඔබතුමා ලෑස්ති වෙන්න ඕනේ. ඒතකොට එදා නීතිපතිතුමාත් හිටියා අපි කතා කරපු තැන හිටපු ජනාධිපතිතුමාත් හිටියා. අපි නීතිපතිතුමාට කිව්වා මෙතුමා වෙනුවෙන් පෙනී සිටින්න කියලා. ඉතින් මෙතන උනේ මේ අය යනකොට 10:00මාරයි. ඒකට නඩුව ඉවරයි. ඒක හොයාගන්න ඕන මොකද්ද සිදුුනේ කියලා. මම එමෙතුමාගේ වාර්තාවක් ඉල්ලන්න ඉන්නේ ඒ පිළිබඳ. ඒත් ඇත්ත වශයෙන්ම බාගලට එතෙන්ට ගියා නම් මම දන්න කොයි තීරණයක් දෙයිද කියලා කොහොමවත් මෙහෙම අවස්ථාවක උසාවියෙන් යම් කිසි තීන්දුවක් දෙන්න මැච් එකක් තියෙන කාලේ ක්‍රීඩාවක් තියෙන කාලේ. ඒ අනුව ඉතින් මේ උසාවියේ තියෙනක తాවකාලිකව තහනම් නියෝගය දෙන්න. එච්චරයි සිදු වෙලා තියෙන්නේ. දැන් තහනම් නියෝගයේ වළංගුද නැද්ද කියන එක අපි දන්නේ මේක අවසන් වුණාම. එතකන් අපිට මේක නැහැ. ඉතින් ඒ අවස්ථාවේදී නම කතා කරා ජේෂාට කතා කරා. මෙහාටත් පණිවිඩය එව්වා ICC එකට. ඉතින් ICC දැන් කියන්නේ මේ தත්ත්වය මේකයි. ඔයගොල්ලෝ දේශපාලනය ගෙනල්ලා මේකට මැදිහත් වුණා. ඉතින් ඒක මං හිතන්නේ මට මේ ශමීසිල්ලා ආරක්ෂා කරන්න වැඩක් නැහැ. ඒගොල්ලෝ විද චෝදනා තියෙනවා. ඒකයි කියන්නේ අපිට නීතියක් ගේන්න ඕනේ කියලා. මේගොල්ලෝ මේක මැදිහත් වුණා කියලා. අපිට විරුද්ධව චෝදනා දෙකක් තියෙනවා. එකක් තමයි මේ සභාව ක්‍රිකට් මණ්ඩලයේ විසිර හැරීම. ඒකට මම කිව්වා උසාවිය තීරණය දෙයි අපි කරන එක මේ ඇමතුමා කරපු එක නීත්‍යානුකූලද නැද්ද කියලා. අනික කියන්නේ පාර්ලිමේන්තුව මේකට එකතු වුණා කියලා. ඉතින් දැන් මේක කොහොමද අපිට විසඳන්නේ?
ඇමතුමා ප්‍රකාශ කරේ ගමන් විපක්ෂේ නැගිටලා මේවා කරා. ඉතින් ඊට පස්සේ කොහොමද දේශපාලනේ නැහැ කියන්නේ? නඩුකාරවරු ගේන්න කිව්වා, මේ වගේ එන්න ඕන කිව්වා, ඒ වගේ එන්න ඕන කිව්වා. දැන් උනේක උන අපි වෙන අයට බැනලා වැඩක් නැහැ. මේ වැරද්ද මේ සභාව පිළිගන්න ඕනේ. අපේ නිමල් සිරි පාර්ලිමේන්තුවේ ඊට පස්සේ නැගිටලා අපේ විනිශ්චයකාරවරුන්ගෙන් සමාව ඉල්ලුවා. මොකද අපි කරේ වැරදි වැඩ. අපි විනිශ්චයකාරවරුන්ට බැන්න. ඇයි බැන්නේ? දොස් කිව්වේ. ඒක తాවකාලික නියෝගයක්. ඊළඟ දවසේ ඕන්නම් ගිහින් ඒක විශ්වාසින්න කියන්න තිබුණා. ඔක හැමදාම වෙන එකක් නේ. අපිත් කරනවනේ මේ නඩුවල. ඒ වෙනුවට එක එක චෝදනා කරා විනිශ්චයකාරවරුන්ට. ඒක හරි නෑ. තීන්දුවක් දුන්නා කියලා. ඇයි මේකට හේතුව? ඔය විනිශ්චයකාරතුමා ඩයනා ගම්මගේ නඩුවත් ඇහුවේ නිසා. වෙන එකක් නෙමෙයිනේ. ඩයනා ගම්මගේ නැගුවේ නිසා. කොහොමද මේක කියන්නේ? මේ මං තෝරපු එක්කෙනෙක් නෙමෙයි. අග්‍ර විනිශ්චයකාරතුමා එතුමා තෝරලා ඊළඟට කිව්වා මේ රාජකරුණව මේ අභියාචනය කරන්නේ සභාපති කරන්න කියලා. මං ඒකයි එවලා තියෙන්නේ. මම ඇත්ත වශයෙන්ම මෙහෙම කරන්න බෑ. වරප්‍රසාද කියලා මේ පාර්ලිමේන්තුවේ ඉඳන් වරප්‍රසාදයට හැංගිලා ගහන්න බෑ. මෙතන වරප්‍රසාදයක් නැහැනේ. ස්ථාවර නියෝග අනුව අපේ යෝජනාව සම්මත කරේ නැහැ. කොහොමද මේ සභාව මේ වැඩ කටයුතු කරන්නේ? නිකන් කෑ ගැහුවා කියලා. අපේ වැඩ අපිට තියෙනවා. අධිකරණයේ වැඩ අධිකරණය. මමයි හැම වෙලේම කියන්නේ අධිකරණයට හතරවෙනි වගන්තියට අත තියන්න බෑ කියලා. ඒක අපි තීරණය කරන්න අපේ බලතල. ඒත් මම කිසි දවසක විනිශ්චයකාරවරයෙක්ට දොස් කියලා නැහැ. අපිට පුළුවන් නඩු තීන්දුව ඕන තරම් විවේචනය කරන්න. විනිශ්චයකාරයෙක්ට කරන්න බෑ. ඒකට කරනවා නම් අපිට ඇත්ත වශයෙන්ම ස්ථාවර නියෝග යටතේ ඒක කරන්න ඕනේ. ස්ථාවර නියෝග යටතේ කරන්නේ නැත්නම් අපිට වරප්‍රසාද ඉල්ලන්න බෑ. ඇයි මේ අපි සභාව මේ තත්ත්වයට එන්න දෙන්නේ අපි? මේක ඉස්සෙල්ලා මෙහෙම සිදු වෙලා නැහැ. ඒකයි මම කනගාටු. අපි අපේ වැඩ කරමු විනිශ්චයකාර කරමු. අපිට සිදු වුණා නෙවිල් සමරකෝන් මැතිතුමාට විරුද්ධව ක්‍රියා කරන්න. ඒත් ඉස්සෙල්ලා අපි ස්ථාවර නියෝග ගෙනල්ලා ස්ථාවර නියෝග වලින් අවසර ගත්ත එතුමගේ ක්‍රියාකලාපය සාකච්ඡා කරා. දැන් අපිට කොහොමද මෙතන කියන්නේ? ඒ වෙලේ ක්‍රිකට් ක්‍රීඩාවක් තිබුණා. කවුරුත් හිටියේ නැහැ. දෙකේ එකක් කරන්න තිබුණා. ඉතින් එහෙම මේ නඩුකාර විනිශ්චයකාරතුමා එක දුන්නා කියලා විශේෂ හේතුවක් තියෙනවා නම් සම්බන්ධයක් තියෙනවා නම් මොකක්ද ඒක? අනික කවුද රැකව මැතිතුමා කියන්නේ? රැකව මැතිතුමා කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ ඔය 70 ගණන් වල අපි ඔක්කොම එකට වැඩ කරේ. අන්තිමට ප්‍රේමදාස ජනාධිපතිතුමා කිව්වා යට ඉදිරිපත් වෙන්න කියලා ඡන්දෙට. එයා මේ හිටියා මේ සභාවේ උපසභාපති හැටියට ක්‍රියා කරා. ඩෙපුටි ස්පීකර්. ඒ පුද්ගලයාට මොකද අපි පහර ගහන්නේ? ඇයි පහර ගහන්නේ? ඒ කියන්නේ ප්‍රේමදාස ජනාධිපතිතුමාට විශ්වාසය තිබුණ එක්කෙනෙක්. මට විශ්වාසය තිබුණ එක්කෙනෙක්. මම වියට්නාමේ තානාපති හැටියට එව්වා. එතුමාව. ඇයි එතුමා ආවේ? ඔය පෙන්න්නේ මේකනේ මේ පින්තූරනේ කාගේද මැද හිටියේ කියලා මැද හිටියේ මමනේ. ඔක රහසක් නෙමෙයිනේ. එදා බන්දුල කරුණාරත්න ආව දිවුරුම් දෙන්න මේ අභියාචනයේ සභාපති හැටියට. ඉතින් රැකවඩ එනකොට මමත් කිව්වා එන්න කියලා. මං ජනාධිපතිතුමා ඉන්නේ හම්බෙලාවත් නෑ. මම දන්නවා ඔය. හොඳ කුරුණෑගලනේ. අපි වෙන භාෂාව කුරුණෑගල හොඳ කකුලක්. ඔය තරම් මේකක් නෑ. ඉතින් මීට වඩා කියන්න දෙයක් නෑ. මං දන්නවා එතුමා. එතුමාට එන්න කිව්වා. වෙන එකක් නෙමෙයි. එතුමා අපේ පවුලේ කුරුණෑගල වැඩ කටයුතු ඉදිරිපත් උනේ රැකවම එතුමා. පුතත් මන් දන්නවා හොඳ මිනිස්සෙක්. මං හිතන්නේ මේවට කරන්න යනවා කියලා. ඒකයි මං කනගාටුනේ. අපි එක්ක ඉඳලා අපිට වැඩ කරලා දෙපැත්තෙම අපේ මේ හරි දැන් අපි ගහනවා මේ මිනිහට යාගේ පුතාට. පුතා මේක හිටියා කියලා මං හිතන්නේ පුතාට උවමනාවක් තියනවා කියලා. මෙතෙන්ට ආවෙත් කොහොම හරි පුතා එදා ආවේ නෑ. ඉතින් මේගොල්ලෝ ආවා ජනාධිපති මන්දිරයට. අපි ඡායාරූපේ ගත්තා.
ඕක ලොකු දෙයක්. මං ඕන්නම් මගේ මං මොන්නම් කොපියක් දෙන්න. ඕනෙක් කෙන්න මම මේ සභාවේ දෙන්න. මට ඕක ප්‍රශ්නයක් නෙමෙයි. කරුණා කරලා මේව ඇදගන්න එපා. මම කනගාටු වෙනවා මේ ගැන. මේක කරන්න බෑ. අපි මේ ගැන අපේ ස්ථාවර නියෝග දිහා බලන්න ඕනේ. අපිට අධිකරණ එක්ක මෙහෙම රණ්ඩුවකට යන්න බෑ. ඊළඟට තියෙන්නේ කතානායකතුමා මේ ව්‍යවස්ථාදායක මණ්ඩලය. ව්‍යවස්ථාදායක මණ්ඩලයේ අධිකරණ මේ පාර්ලිමේන්තුවේ කොටසක් නෙමෙයි. ඒක විධායකයේ කොටසක්. It's a part of the executive. ජනාධිපතිතුමාට පත්වීම් දෙනකොට ආධාර කරන්න. සමහර විට නම් සුදුසුද නැද්ද කියන්න. නැත්නම් නම් ජනාධිපතිතුමාට යෝජනා කරන්න. ඒ නිසා ඔබ කරන ඕනෑම එකකට විරුද්ධව මූලික අයිතිවාසිකම් නඩුවක් ගන්න පුළුවන්. ඒක අපි මතක තියාගෙන යන්න ඕනේ. දෙවනුව මොකක්ද දැන් සිදු වෙලා තියෙන්නේ? අපි විශේෂයෙන්ම දූෂණ විරෝධී කමිෂන් පනත පත් කරා. මම බලාගෙන ඉන්නවා මට කොමසාරිස්ගේ නම් එනකම්. දැන් මාස 6ක්ද? කොච්චර කල් ගිහින්ද? මාස 6ක් ගිහින්. මාස 3යි. ඉතින් මාස 3ක් 4ක් ගිහින් අපි කතා කරනවා දූෂණය ගැන. අපිට මේ කොමිසමේ නම් ටික එවන්න බෑ. ඇයි? දෙතුන් දෙනෙක් මේ ගැන ප්‍රශ්න අදිනවා. කතානායකතුමනි අපි ඇහුවන්නේ නීතිපතිතුමාගෙන් එක වචනයක් වැරදුනා කියලා නීතිපතිතුමා මේක ප්‍රශ්නයක් නෙමෙයි පත්වීම් කරන්න. මමත් කිව්වේ නම් එවන්න මම පත්වීම් කරන්නම් ඕනෑක් කෙනෙක් මට විරුද්ධව නඩු දාන්න පුළුවන්. අපි එතන බලා ගන්න. අඩු ගන්න අපි ක්‍රියා කරා. දැන් ඉතින් මෙන්න සංශෝධන කරනකම්. ඒකත් දැන් ඉවරයි. ඉතින් මේ මොකද්ද මේ කරේ? අපි දූෂණයට විරුද්ධ නැවලේ පත් කරන්න තිබුණා. කවුද ඔකට විරුද්ධ උසාවිය යන්නේ? ගියා නම් මේ කාරණේ කියන්න තිබුණා. නීතිපතිතුමා කිව්වා. ඒක සිදු වෙලා නැහැ. දැන් මොකද්ද සිදු වෙලා තියෙන්නේ? අග්‍රවිනිශ්චයකාරතුමා එව්වේ නම් වගේ මට අග්‍රවිනිශ්චයකාරය නම් එව්වා. නීතිපතිත් එව්වා. මම අග්‍රවිනිශ්චයකාරතුමාගේ නම එව්වා. තාම මේක අනුමත කරගන්න බෑ. එතුමා එතෙන්ට ගියාම විතරයි අභියාචනාකාරී සභාපතිව පත් කරන්න පුළුවන්. මේක හිර වෙලා. ඇයි යා මේ තීන්දුව දුන්නා කියලා තව තීන්දුව දුන්නා කියලා. එච්චර මට ඒවල තිබුණේ මේ නම මමයි ආපහු නම එවන්න තියෙන්නේ. ඒත් කොහොම හරි මේක දැන් ප්‍රතික්ෂේප කරන්න මට ඔබතුමාගේ ලියුම ලැබුණා. එතුමාට මම ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා. මෙහෙම ගෙනියන්න බෑ මේ ව්‍යවස්ථාදායක සභාව. ඉතින් මම යෝජනා කරන්නේ අපි මෙතන තේරුම් කාරක සභාවක් දාලා කොහොමද මේක ගෙනියන්නේ කියලා කතා කරගමු. දැන් මුළු අධිකරණයම හිර වෙලා මේකේ. පළවෙනි වතාවට කිසිම හේතුවක් නැතුව. ඔව්. අභියාචනාකරණය හිර වෙලා. ඉතින් මම යෝජනා කරන අගමැතිතුමාට ඔබතුමා එක්ක කතා කරලා අපි තේරුම් කාරක සභාවක් බලාගෙන මොකද්ද සිදු වුනේ? මොකද්ද අනාගතේ වෙන්න ඕන කියලා. මෙහෙම ගෙනියන්න බෑ. අපි 2003 ඉඳන් මේ අභියාචන මේ ව්‍යවස්ථාදායක මණ්ඩල කිසිම මෙහෙම ප්‍රශ්නයක් වුණේ නැහැ. මෙතුමා ඒවා අහෝසි කළා වෙන පාර්ලිමේන්තු සභාව ගෙනාවත් එතනත් මේ ප්‍රශ්නයක් තිබුණේ නැහැ. නම් එනවා අපි සුමාන දෙකකින් තුනකින් පත් කරනවා නම් වලට ගැන ප්‍රශ්නයක් තියෙනවා පාර්ලිමේන්තුවේ අපි ප්‍රශ්න කරනවා. මේ වැඩේ කටුත්ත කරන්න ඕනේ. ඒක සිදු වෙන්නේ නැහැ. ඒකයි විශේෂයෙන්ම. අනික තියෙන්නේ මේ සභාව තියෙන්නේ නීති සම්මත කරගන්න. අපි සමහර විට 1-2 වෙනකම් වැඩ කටයුතු පටන් ගන්න. ජනතාව අපිට ගෙවන්නේ රංගපාන්න නෙමෙයි. නීති සම්මත කරන්න. රංගපාන්න පුළුවන් පාරේ ගිහින්. ඒක විරුද්ධත්වයක් නැහැ. නීතිය අනුව. ඉතින් මම යෝජනා කරනවා මම කැබිනට් මැද කතා කරනවා අලුත් සංශෝධනයක් ගේන්න කියලා නීති වලට පළවෙනි පෑයෙන් පස්සේ ප්‍රධාන වැඩ කටයුත්තට යන්න ඕනේ.